අයිබෝවන් ඔයාලා සියලු දෙනාට දැනට ගැසට් වෙච්ච එක්සෑම් ගැන කියනවා නම් රෙජිස්ටර් එක්සෑම් එක දෙසැම්බර් 20 පැවැත්වෙනවා. ග්‍රාමර් නිලධාරී එක්සෑම් එකත් ගැසට් වෙලා එයත් දෙසැම්බර් වල තියෙනවා. LLB එක්සෑම් එක නොවැම්බර් 20න් පස්සේ ගැසට් වීමට නියමිතයි. ටීචින් එක්සෑම් එකත් ළඟදී ගැසට් වෙන කියලා තමයි ආරංචි. ඉතින් මේ හැම දෙයකටම GK කියන කොටස වැදගත්. පේපර් එකක් අනිවාර්යයෙන්ම එනවා. ඒ වගේම තමයි 2025 එක්සෑම් එකේදී මෑත කාලීන දේශපාලන ඉතිහාසය කියන කොටසින් ආපු ප්‍රශ්න මොනවද කියලා ප්‍රශ්න කොයිතරම් ප්‍රමාණයක් ඇවිල්ලා තියෙනවද කියලාත් ඔයාලට මේ වීඩියෝ එකෙන් බලා ගන්න පුළුවන්. ඒ වගේම තමයි මේ වීඩියෝ එක අතරතුරේදී ඉමිග්‍රේෂන් එක්සෑම් රිසල්ට් ගැනත් ඔයාලට ආරංචියක් කියන්න තියෙනවා. හරි, එහෙනම් අපි පටන් ගනිමු. අපි පළමු කොටස කතා කරා 1833 ඉඳන් 1950 දක්වා. ඒ වගේම දෙවන කොටසේ 1950 ඉඳන් 1960 දක්වා. අද තුන්වෙනි කොටස 1960 ඉඳන් ඉස්සරහට අපි එනම් කතා කරමු. ප්‍රශ්නාංක 1 ලංකාවේ ඉන්ධන ජනසතුව සිදුවේ කුමන වර්ෂයේදීද? 1961 වර්ෂයේදී. ප්‍රශ්නාංක 2 ටී.බී. ඉලංගරත්න මහතාගේ මූලිකත්වයෙන් ජනසතු කරන ලද ව්‍යාපාර කිහිපයක් නම් කරන්න. සමූපකාර තොග සංස්ථාව ජනසතුව, ලංකා බැංකුව ජනසතුව හා රක්ෂණ සංස්ථාව ජනසතුව. ප්‍රශ්නාංක 3 යටත් විජිත යුගයේ සිට මෙරට පැවති ලංකා සිවිල් සේවය අහෝසි කරන ලද්දේ කුමන වර්ෂයේදීද? 1963 වර්ෂයේදී. ප්‍රශ්නාංක 4 1964 වර්ෂයේ අත්සන් කරන ලද දෙවන ඉන්දු ලංකා ගිවිසුම සිදු පාර්ශව වනුයේ ශ්‍රී ලංකාව පාර්ශවයෙන් සිරිමාවෝ බණ්ඩාරනායක හා ඉන්දියාව පාර්ශවයෙන් ලාල් බහදූර් සහස්ත්‍රී අතරයි. මෙය සිරිමා සහස්ත්‍රී ගිවිසුම ලෙසද හඳුන්වනු ලබනවා. ප්‍රශ්නාංක 5 1965 වර්ෂයේ සිදු උතුරට සයන් නිර්ණන අයිතිය ලබා දීම සම්බන්ධයෙන් සාකච්ඡා කර පසුව අසාර්ථක වූ ගිවිසුම ලෙස හඳුන්වනු ලබන්නේ. ඩඩ්ලි චෙල්වනායකම් ගිවිසුම. ප්‍රශ්නාංක 6 ශ්‍රී ලංකාවේ මහවැලි සංවර්ධන ව්‍යාපෘතිය ආරම්භ කරන ලද වර්ෂය වනුයේ 1969 වර්ෂයේදී. ලංකාවේ විශාලතම බහුකාර්ය ව්‍යාපෘතිය ලෙසද මෙය හඳුන්වනු ලබනවා. 2025 විද්‍යාත්මක සේවා විභාගයේ ව්‍යුහගත ප්‍රශ්නයක් මේ සම්බන්ධයෙන් ආවා. ඒ කියන්නේ මහවැලි ව්‍යාපෘතිය ප්‍රශ්න ඇහෙන වැදගත් කොටසක් ලෙස අපිට හඳුන්වන්න පුළුවන්. ප්‍රශ්නාංක 7 ශ්‍රී ලංකාව ජනරජයක් බවට පත් වූයේ කවදාද? 1972 මැයි මාස 22 වෙනිදා. ජනරජයක් වූ අය සැලකෙන්නේ ශ්‍රී ලංකාව තුළදී සිදුවන නඩු කටයුතු සඳහා බ්‍රිතාන්‍ය පියු කවුන්සිලේ කිසිදු මැදිහත් වීමකින් තොරව ස්වාධීනව තීරණ ගැනීමට හැකියාව ලැබීමයි. ඒ වගේම සිලෝන් යන නාමය ශ්‍රී ලංකා ජනරජය ලෙස වෙනස් වීමද මේ සමග සිදු වුණා. ප්‍රශ්නාංක 8 1972 ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව නිර්මාණ කමිටුවේ මුලසුන ගනු ලබන්නේ කවුරුන්ද? කොල්වින් ආර් ද සිල්වා මහතා. ප්‍රශ්නාංක 9 මුලින්ම ජාතික හැඳුනුම්පත නිකුත් කරනු ලැබුවේ කුමන වර්ෂයේදීද? මෙය 2025 ආගමන විගමන විවෘත තරඟ විභාගයේ අසන ලැබුණ ප්‍රශ්නයක්. 1972 වර්ෂයේදී එනම් 1972 සැප්තැම්බර් 14 වන දින. මේ ප්‍රථමයෙන්ම නිකුත් කර ලැබේ එවට අගමැතිනිය වූ සිරිමාවෝ බණ්ඩාරනායක මැතිනිය වෙතටයි. ප්‍රශ්නාංක 10 ශ්‍රී ලංකාවේ ඉඩම් ජනසතුව සිදු වූයේ කුමන වර්ෂයේදීද?
1973 වර්ෂයේදී හෙක්ටර් කොප්පෑකඩුව මහතාගේ ප්‍රධානත්වයෙන් මෙය සිදුවිය. ප්‍රශ්න අංක 11 කච්චතෙව් දූපත ශ්‍රී ලංකාවට පවරා දීම සිදුවන වර්ෂය වනුයේ. මෙය 2025 පාර්ලිමේන්තු විභාගයේදී අසනු ලැබූ ප්‍රශ්නයක්. සිරිමාවෝ බණ්ඩාරනායක හා ඉන්දිරා ගාන්ධි අතර සිදු සිරිමා ගාන්ධි කිවිසුමේ ප්‍රතිඵලයක් ලෙස තමයි මෙය සිදුවෙනු ලබන්නේ. ඔයාලට වැදගත් කරුණු ටික තෝරලා බේරලා ෂෝට් නෝට් එකක් වගේ තමයි මේ ටික අපි ඉදිරිපත් කරන්නේ. ඔයාලට මේ කොටසින් පසුගිය එක්සෑම් වල ගොඩක් ප්‍රශ්න අහලා තියෙනවා කියලා දැන් තේරෙනවා. ඒ වගේම මේ ටික පාඩම් කරගන්න. එහෙනම් අපි ඊළඟ කොටසට යමු. ප්‍රශ්න අංක 12 නොබෙදි ජාතීන්ගේ සමුළුවක් ලංකාවේ පැවැත්වුණු වර්ෂය වනුයේ. 1976 වර්ෂයේදී. ප්‍රශ්න අංක 13 1977 වර්ෂයේ ශ්‍රී ලංකාවේ ප්‍රථම විධායක ජනාධිපති ලෙස පත් වූයේ කවුරුන්ද? ජේ.ආර්. ජයවර්ධන මහතා. ප්‍රශ්න අංක 14 1977 ශ්‍රී ලංකා ආර්ථිකයේ හැරවුම් ලක්ෂයක් වූ සංසිද්ධිය කුමක්ද? විවෘත ආර්ථිකය හඳුන්වා දීම. එවකට විධායක ජනාධිපති වූ ජේ.ආර්. ජයවර්ධන මහතාගේ ප්‍රධානත්වයෙන් මෙය සිදුවිය. ප්‍රශ්න අංක 15 ශ්‍රී ලංකාවට දෙවන ජනරජ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව හඳුන්වා දෙන ලද වර්ෂය වනුයේ. 1978 වර්ෂයේදී. මෙහිදී ශ්‍රී ලංකාවේ නම ශ්‍රී ලංකා ප්‍රජාතාන්ත්‍රික සමාජවාදී ජනරජය ලෙස නම් කරන ලදී. ප්‍රශ්න අංක 16 ශ්‍රී ලංකාවට විධායක ජනාධිපති ධූරය නොගැලපෙන බව පළමුවරට ප්‍රසිද්ධියේ ප්‍රකාශ කරන ලද දේශපාලන විශාරදයා කවුද? ආචාර්ය එන්.එම්. පෙරේරා මහතා. ප්‍රශ්න අංක 17 මූලික මානව අයිතිවාසිකම් පිළිබඳ වගන්ති පුළුල් ලෙස ශ්‍රී ලංකාවේ ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවකට ඇතුළත් කරන ලද වර්ෂය වනුයේ. 1978 වර්ෂයේදී. ප්‍රශ්න අංක 18 මානව හිමිකම් දැක්වෙන්නේ 1978 ශ්‍රී ලංකා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාවේ කුමන පරිච්ඡේද යටතේද? 3 වන පරිච්ඡේදය යටතේ. ප්‍රශ්න අංක 19 ලංකාවේ පළමු හා එකම ජනමත විචාරණය පැවැත්වුණේ කුමන වර්ෂයේදීද? මෙය මෙවර ආගමන විගමන සීමිත විභාගයේදී අසනු ලැබූ ප්‍රශ්නයක්. 1982 වර්ෂයේ. මෙහි ජනමත විචාරණයේ ඡන්ද සලකුණුවේ කලගෙඩිය සහ ලාම්පුවයි. එවැගේම ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට පැවැත්වුණු ජනාධිපතිවරණය පැවැත්වෙන්නේත් මෙම වර්ෂයේදී. එහිදී විධායක ජනාධිපතිවරයෙක් තෝරාපත් කරගනු ලබනවා. ප්‍රශ්න අංක 20 ශ්‍රී ලංකාවේ නව පාර්ලිමේන්තු ගොඩනැගිල්ල සෑදූ ගෘහ නිර්මාණ ශිල්පියා කවුරුන්ද? මෙය මෙවර පාර්ලිමේන්තු නිලධාරී විභාගයේදී අසනු ලැබූ ප්‍රශ්නයක්. ගෘහ නිර්මාණ ශිල්පී ජෙෆ්රි බාවා මහතා. ප්‍රශ්න අංක 21 ජනාධිපතිවරණයේදී හැරුණු විට ලංකාවම එක් ඡන්ද කොට්ටාසයක් ලෙස සලකනු ලබන අවස්ථාවක් දක්වන්න. මෙයත් ආගමන විගමන සීමිත විභාගයේදී අසනු ලැබූ ප්‍රශ්නයක්. ජනමත විචාරණයකදී. ප්‍රශ්න අංක 22 1987 වර්ෂයේ සිදු වූ 13 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ වැදගත් සිදුවීම් දෙකක් දක්වන්න. මෙයත් පාර්ලිමේන්තු විභාගයේදී අසනු ලැබූ ප්‍රශ්නයක්. දෙමළ භාෂාව රාජ්‍ය භාෂාව කිරීම සහ පළාත් සභා පිහිටුවීම.
ප්‍රශ්න අංක 23. 1988 වර්ෂයේ සිදු වූ 16 වන ආණ්ඩුක්‍රම ව්‍යවස්ථා සංශෝධනයේ වැදගත් සිදුවීම් දෙකක් දක්වන්න. දෙමළ භාෂාව පරිපාලන හා අධිකරණ භාෂාවක් කිරීම හා දෙවන ජනාධිපතිවරණය පැවැත්වීම. ප්‍රශ්න අංක 24. 1988 වර්ෂයේ ශ්‍රී ලංකාවේ දෙවන විධායක ජනාධිපති ලෙස පත් වූයේ කවුරුන්ද? රණසිංහ ප්‍රේමදාස මහතා. ප්‍රශ්න අංක 25. ප්‍රථම වරට සමානුපාතික ඡන්ද ක්‍රමය යටතේ මැතිවරණයක් පැවැත්වෙන වර්ෂය වනුයේ 1989 වර්ෂයේදී. දැන් ප්‍රශ්න 25ක් අපි කතා කරලා අවසන්. මං කිව්වා ඉමිග්‍රේෂන් එක්සෑම් එක ගැන ඔයාලට කියනවා කියලා. ඉමිග්‍රේෂන් ලිමිටඩ් එක්සෑම් රිසල්ට් අනුව යාලට ඉන්ටර්විව් කෝල් කරලා ඉන්ටර්විව් තියලා අවසන් කියලා තමයි දැනට තියෙන ආරංචි මාර්ග අනුව දැනගන්න ලැබෙන්නේ. ලිමිටඩ් එක්සෑම් එක IRD එක්සෑම් එකටත් පස්සේ තිබ්බේ. හැබැයි එයාලා බඳව ගන්න ඉක්මන් ඇති. ඒකයි ඉක්මනට ඉන්ටර්විව් තියලා තියනවා ඇත්තේ. ඒ කියන්නේ ඉමිග්‍රේෂන් ඕපන් එක්සෑම් රිසල්ට් උත් ඉක්මනට එන්න පුළුවන්. ඒ වගේම තමයි ගැහණු ළමයි 10ක් වගේ බඳව ගන්නෙ. හැබැයි යාලට අදාළ ලකුණු මට්ටම තියෙනවා නම් යාලා අනිවාර්යයෙන්ම ගන්නවා. ෆීල්ඩ් එකේ කැමතියට ෆීල්ඩ් එකෙත්, ඔෆිස් එකේ කැමතියට ඔෆිස් එකෙත් වැඩ කරන්න යාලා අරේන්ජ් කරලා දෙනවා. ෆ්ලෙක්සිබල් විදියට. ලොකු ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. දැන්ට අපි දන්න කරුණු අනුව. ඒ නිසා මේ මම දැක්ක Facebook page වල වැරදි විදියට කමෙන්ට් කරලා තියෙනවා. ඒ කියන්නේ ගොඩක් අමාරුයි ඒක කරන්න කියලා. නමුත් එහෙම ප්‍රශ්නයක් නැහැ. අපි දැනට දන්න තොරතුරු අනුව. ඒ වගේම තමයි දැන් තියෙන එක්සෑම් ඉක්මනට තියලා රිසල්ට් දෙනවා. ඒ නිසා දැනුම එකතු කරගන්න මේ වැඩේ කොට දාගන්න. තව ප්‍රශ්න 5 තියෙනවා. අපි ඒ ටිකත් ඉක්මනට කරමු. ප්‍රශ්න අංක 26. 1991 වර්ෂයේ ශ්‍රී ලංකාවේ පැවැත්වුණු කලාපීය සහයෝගය සඳහා වැදගත් සමුළුව කුමක්ද? සාක් සමුළුව පැවැත්වීම. ශ්‍රී ලංකාවේ ප්‍රථම වරට මේ වසරේදී පැවැත්වුණා. සාක් සමුළුව ආරම්භ වන්නේ 1985 වසරේදී. ප්‍රශ්න අංක 27. මෙරට තුන්වන ජනාධිපති ලෙස පත්වනු ලබන්නේ කවුරුන්ද? ටීපී විජේතුංග මහතා. රණසිංහ ප්‍රේමදාස මහතා 1993 මැයි රැළියකදී ඝාතනය වීම සිදු වුණා. එහිදී හිසු තනතුර සඳහා මෙතුමා පත්විය. ප්‍රශ්න අංක 28. 1994 දී මෙරට 4 වන විධායක ජනාධිපති ලෙස පත්වනු ලබන්නේ කවුරුන්ද? චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණියයි. ප්‍රශ්න අංක 29. ලංකාවේ වැඩිම කාලයක් ජනාධිපති ධූරය දරූ ජනාධිපතිවරයා කවුරුන්ද? මෙය පාර්ලිමේන්තු තරඟ විභාගයේදී අහන ප්‍රශ්නයක්. චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණිය. ඒ වගේම තමයි සිරිමාව බණ්ඩාරනායක මැතිණිය තමයි ලංකාවේ වැඩිම කාලයක් අගමැති ධූරයත් හෙබුවේ. ප්‍රශ්න අංක 30. ලංකාවේ පළමු පුරවැසියන් 5 දෙනා පිළිවෙලින් පෙළගස්වන්න. මෙය ආගමන විගමන විවෘත තරඟ විභාගයේදී අහනු ලැබු ප්‍රශ්නයක්. ජනාධිපති, අගමැති, කතානායක, අගවිනිසුරු හා විපක්ෂ නායක. මේ අමතර ප්‍රශ්නයක්. චන්ද්‍රිකා බණ්ඩාරනායක කුමාරතුංග මැතිණියගෙන් පසු මෙරට බලයට පත් වූ ජනාධිපතිවරු පිළිවෙලින් නම් කරන්න. මහින්ද රාජපක්ෂ, මෛත්‍රීපාල සිරිසේන, ගෝඨාභය රාජපක්ෂ, රනිල් වික්‍රමසිංහ හා අනුර කුමාර දිසානායක. මෑතකාලීන දේශපාලන කොටස මෙතනින් අවසන් වෙනවා. ඔයාලට යම්කිසි ප්‍රශ්නයක් තියෙනවා සහ ඉස්සරහට කරන්න ඕනේ මොනවද කියලා කමෙන්ට් එකක් දාන්න. ඒ වගේම අපිත් එක්ක දිගටම රැඳිලා ඉන්න. ඉස්සරහට කාලීන කොටස් IQ වැදගත් පාඩම් කීපයක්ම ඉදිරියේදී ගේන බලාපොරොත්තු වෙනවා. එහෙනම් නැවත හමු වෙමු. සුබ දවසක්.